ට්‍රූ කෝස් ජර්නල් හි අපි සියල්ලෝම වැඩ කරන්නේ එක් අරමුණක් උදෙසා. සියලුම දෙනාගේ මානසික නිදහස වෙනුවෙන්. අපි මෙහිදී කතා කරන්නේ ආරක්ෂාව, දැනුවත්භාවය, පූර්ව සූදානම, තර්ජන හඳුනා ගැනීම සහ සැබෑ ජීවිත අවදානම් ගැනයි. වේලාව අලුයම දෙක පසුවී විනාඩි 17යි. නිවස අඳුරේ ගිලී ඇත. පියා, මව සහ දරුවන් දෙදෙනා සියල්ලෝම සුවෙන් නිදි. තමන් ආරක්ෂිතයි යන විශ්වාසයෙන්. ඒත් ආරක්ෂාව කියන්නේ විශ්වාසය නොවේ. නිවස දෙස කවුරුන් හෝ බලාගෙන ඉන්නවා. අහම්බයක් නෙවෙයි. සැලසුම් සහගතව. දින ගණනාවක් පුරා ඔහු දැන සිටියා ලයිට් නිවන වේලාව. ඔහු දැන සිටියා කැමරාවට නොපෙනෙන තැන්. ඔහු දැන සිටියා ගේට්ටුවේ අබලන් යතුර ගැන. කිසිදු හැල හොල්මනක් නෑ. කිසිදු මවාපාන සිදුවීමක් නෑ. ඔව්, එක් කුඩාම දුර්වලකමක්. උදෑසන අවදි වෙද්දි සියල්ලම වෙනස් වෙලා. බොහෝ ආරක්ෂක දුර්වලතා ආරම්භ වෙන්නේ අපරාධයකින් නෙවෙයි. ඒවා ඇරඹෙන්නේ අපගේ අනුමානයන්ගෙන්. True Cost Journal බිහිවන්නේ එක් අරමුණක් උදෙසා. අනුමානයන් වෙනුවට දැනුවත්ව සිටීම. ආරක්ෂා වීම යනු වාසනාව නෙවෙයි. ආරක්ෂාව කියන්නේ නිවැරදිව සැලසුම් කරන ලද්දක්. ආරක්ෂා කරන්න මිනිසුන්. ආරක්ෂා කරන්න සියලු දෑ. ආරක්ෂා කරන්න අනාගතය. True Cost Journal සමග සම්බන්ධ වන්න. Powered by Wijaya Lanka.